මේක ගන්නවද අම්මාට සිරි වෝල් එක? වව්, ලස්සන වෝල් එක, ලස්සන කිට් තියෙන ලස්සන ගන් එකක්. වව් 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 වව්, සුපිරිය. හරි ගයිස්, එහෙනම් අපි බලමු. මොකද මුලින්ම කීයක් දෙන්නද මං? මුලින්ම කීයක් දෙන්නද? කට්ටිය කියන්න බලන්න දැන් ස්පින් කීයෙන් එයිද? චැට් එකේ දාන්න බලන්න මට මේ ස්පින් කීයෙන් එයිද ළමයි? ස්පින් කීයෙන් එයිද මට? ලක් එක කොහොම වෙයිද? ඒක දෙකේ ෂොටිය නෙමෙයි. ඒ මොකද්ද ඇත්තට? අඩේ මට මතක නෑ. මට ගන්න ඇත්තට මට මීටර නෑ සිරාටම. 13න්. හරි එහෙනම් බලමු. හරි හරි හරි. හරි මම 25 දෙමු එහෙනම්. හරි ෆස්ට් එක අවුල් නෑ. ෆස්ට් එක අර 212ක් දෙමු. දෙක නෑ. දෙකත් නෑ ළමයි. හරි දෙක ඉල්ල. What the? ඕයි. ලක් එක තිබුණා නේද? ඒ වෙන්න බෑ මේ හීනයක් දකින්න මගේ ලක් එක නෑ සාමාන්‍ය. යෝයි. අඩෝ. ගැම්මක්. හරි එහෙනම් අපි අනිත් සෙට් එක ගමු නේ. පොඩි පිස්ටල් ගන්න. පොඩි පිස්ටල් ගන්න නේද? හරි හරි දැන් මීටර. අම්බෝ. කොහමද වාසි නේ ළමයි? ඌයි මේක ලක්කේ තියෙනවා. අඩේ. ඒ පුදුම ලක්කියක් නේ බං. Oh my god. අඩෝ. අම්මට සිරි ළමයි. මං කිව්වේ එල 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 සුපිරි උපිරි. අර සිරි බං. ලක් එක සුපිරි ඈ. තව දෙක ගන්න තියෙන මේකයි මේකයි ඈ. අවුලක් නෑ. අවුලක් නෑ. අපි කිව්වේ යකෝ අඩ අඩ ආදරේ ඈ. කියමු නිසාවේ ගැම්මක් ආදරෙයි. ආවද ගර්ල්ස් එක නෑ ආවේ නෑනේ. අඩෝ අඩෝ අඩෝ. හටි සබ්ස්ක්‍රයිබ් කරලා නෑ හැමෝම සබ්ස්ක්‍රයිබ් කරමු. ඒ අඩේ ලක් එක එරෝ. අවුලක් නෑ අවුලක් නෑ. It's okay, it's okay. අපිට ඕන ටික හම්බුණා. ඕන ටික කියන්නේ මේක ඕනේ. මොකද්ද මේක? මොකද්ද ඒකට කියන්නේ ළමයි? බෝල් එක. අඩේ අඩේ ඔහොම එන්නේ ඇයි බං? ඒක ඉස්සරත් ඒ ළමයි දැන් මං දැක්කේ නිකන් බ්‍රිටිෂ් ජෙම් කන්න ඕනේ නෑ. මේ බන්ඩල් එක සෙට් නෑ ලොකෝ මට එච්චර ගානක් නෑ. අපි ගමු වෝල් එක හරිද? ජෙම් කන්න දෙයක් නෑ. වෝල් එක ගන්න ඇති. ඇත්ති එක තමයි ඇති. අපි වෝල් එක ගමු යන ළමයි හරිද? හරි ළමයි අපි දැන් අපිට ඕන සෙට් එක අපි ගත්තා. ගැම්මක් තමයි. සුපිරි. හරි එහෙනම් අපි නින්ජා රින්ග් එකත් නින්ජා රින්ග් ඉවෙන්ට් එකත් කම්ප්ලීට් කරා. ගැම්මක් තමයි යාළුවේ.